අහනකොට මට මතක් වුණේ අර TM එකේ concept එක. දැන් TM එකේ කියන්නේත් අර හිතේ තියෙන අර කුණු කන්දල් ටික අයින් කරාම අර ඇතුලේ තියෙන ශක්තිය, ඒ කියන්නේ potential අපේ තියෙන මේ අපිට ඇත්තටම තියෙන ශක්තිය ඒ විදිහටම පාවිච්චි කරන්න පුළුවන් කියලා. නැත්තම් අර කුණු කන්දල් වල ගැටිලා මේ ඒවා බොහොම මේ අබල දුබල වෙනවා කියලා. ඒ වගේ එකක් තමයි මෙයා කියන්නේ. අනිත් එක ඔය කියන්නේ අර මේ උපේක්ෂාව නැත්තම් අර මේ මොකද්ද ඒ තියෙන එක තියෙන විදිහට ගන්න කියලා ඒවට ඇලීම ගැටීම ඈඳන්න එපා කියන එක. එයා කියන්නේ ඉතින් ඒක අපි ගොඩක් කතා කරපු දෙයක් නේ. ඔව්. එතන අර සම්බන්ධතාවයේ තියෙන ඔය මුලින් පටන් ගත්තකොට ඒ වැඩි හරිය මම කියනකොට මෙයාගේ තියෙනවා තමයි මේ පොඩ්ඩක් අර නිකන් මේ අපේ නිකන් සාමාන්‍ය ජීවිතයට එකතු කරලා අර දැන් ඔය TM වල කියනවා වගේ මේක මෙහෙම අයින් කරන්න කියලා. දැන් ඔයාලා මතකනේ අන්තිම වෙනකොට ඔයා කිව්වේ දැන් මෙයා අන්තිමට කියන්නේ මේ ඇලීම සහ ගැටීමෙන් අයින් වෙන්න කියන එක. ඒක තමයි එතන තියෙන්නේ. දැන් අර මට පේනවා මෙයා කතා කරනකොට දැන් සමහර තැන්වල ඒ වගේ තියෙනවා. සමහර තැන්වල මෙයාගේ ගැඹුරෙන් මෙයාගේ අන්ඩර්ස්ටෑන්ඩින් එක එහෙම නැත්නම් මෙයාගේ රියලයිසේෂන් එක හරි ගැඹුරුයි. නමුත් ඔය කතා කරන ඒවට කියනකොට අර වගේ පොඩ්ඩක් එහා මෙහා යනවා වගේ පේන පිටින් බලන කෙනෙකුට. නමුත් ඇත්තටම දැන් ඔයාලට උනත් දැන් ඔයාලා දැක්කා ඒක අන්තිමට ඔයා කිව්වා දැන් අන්තිමට මෙයා කියන්නේ ඇලීම සහ ගැටීමෙන් අයින් වෙලා ඉන්න කියලානේ. ඕකනේ ඉතින් බුදුහාමුදුරුවෝ කියන්නේ. හරිද? අන්න ඒකයි. ඒ ගතිය තියෙනවා. ඒක තියෙනවා. මම එහෙම අය විතරයි මම ගේන්නේ කියලා මම කිව්වේ දැන්. මම බලනවා පොඩ්ඩක් ස්ටඩි කරාම මට තේරුණා මෙයා තමයි මෙයාගේ මේ ඒ කියන්නේ මෙයාගේ ආරම්භය එහෙම නැත්නම් මෙයාගේ බේස් එක මේක තමයි කියලා. එතකොට තමයි මම ගේන්නේ. දැන් අපි මම දැන් අර එක එක්කෙනා ගෙනාට මම මේ අද හිතාගත්තේ අපි ගේන්න කියලා මේ බන්තේ ගුණරත්න එක. ඔයා දන්නවනේ බන්තේ ගුණරත්න නේ? චින්තක. ඔව්. මම යගේ ඒවා අහලා තියෙනවා. ඔව්. ඉතින් දැන් අපේ ලංකාවට වැඩියත් හොඳයි ලංකාවෙත් හමුදුරු කෙනෙක් ඉන්නවා කියලා මේ මාර්ගඵල ලැබු. ඒකටත් එක්ක තමයි මම ගිනේ මම මේ කියන්නම් වලට කියනනේ මම එයා හමුදුරු මම හම්බෙලක් තියෙනවා දැකලත් තියෙනවා කතා කරලත් තියෙනවා. ඒ හමුදුරුවොත් එක්ක කතා කරනකොට තමයි තේරෙන්නේ මොකද්ද කියලා මම දැකපු එකද පළවෙනි දවසේම අපි දෙන්නම එකට කනෙක්ට් වුණා. ක්ලික් වුණා. ඉතින් මාත් එක්ක කතා කරලා මෙහෙම කිව්වා. අර ඒක කතා කරා. ඒකනේ ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙනවා මේ හමුදුරු ගැන අපි ඒකින් පටන් ගමු. එතකොට So hello everyone, welcome to another Clear Mountain interview. Today we are so happy to have Banthe Gunarathne with us. And I'll give a brief biography of the Venerable. So Banthe Gunarathne Mahatera is an internationally recognized author and meditation teacher and is the founding abbot of the Bhavana Society Buddhist Monastery in Western Virginia, where he regularly leads retreats on vipassana, mindfulness, loving kindness, and concentration practices. Born in rural Sri Lanka in 1927, so this makes him currently 93 years old. He took novice ordination at age 12 and has thus been in monastic robes for 81 years. It's amazing. Banthe Ji, as he is fondly called by his students, came to the United States in 1968. In addition to teaching at the Buddhist Vihara of Washington, D.C., where he served as president, at American University, also in Washington, D.C., where he served as Buddhist chaplain and earned his PhD, and at numerous meditation centers and monasteries around the globe, he is also the author of many best-selling books. These include 8 Mindful Steps to Happiness, The Path of Serenity and Insight, The Jhanas in Theravada Meditation, Meditation on Perception, Beyond Mindfulness in Plain English, The 4 Foundations of Mindfulness in Plain English, Loving Kindness in Plain English, and the now classic meditation manual, Mindfulness in Plain English. So lots of things in plain English. Banthe Ji continues to write books and articles, lead retreats, and teach at Bhavana Society. On the occasion of his 90th birthday, Banthe Ji decided that he would no longer accept invitations that require long distance travel. He says, "Thank you for all your kind consideration with metta, Banthe Ji." So,
දැන් මම ඒ කතා කරේ එයාගේ ඉන්ට්‍රොඩක්ෂන් එක දුන්නේ. ගොඩක් දෙනෙකුට ඔබ තේරෙන්නේ නැති ඉතින් අර මම ලංකාවේ ඉපදලා 1929 දැන් කොහමද දැන් දැනට අවුරුදු 90ක් වෙනවා කියලා හවුරුවන්ට. ඔය වොෂින්ටන් DC වල තමයි එතන යුනිවර්සිටි එකේ මේ ලෙක්චරර් වගේ හිටියා. ඊළඟට මට PhD එකක් තියෙනවා. ඊළඟට හැමතැන් වලම ගිහිල්ලා භාවනා පන්ති ඒවා තිබ්බා. ඒ වගේම මේ පොත් කීපයක්ම ලියලා තියෙනවා මේ mindfulness in plain English කියන එක තමයි ගොඩක් ප්‍රසිද්ධ. එයාගේ තව තියෙනවා ගොඩක් මේ පොත් ලියපුවා. දැන් මේ කතා කරන හාමුදුරුවෝ ඇවිල්ලා මේ හාමුදුරුවෝ තායිලන්තයේ දැන් රජන් බ්‍රහ්මවංශගේ ඒ ට්‍රැඩිෂන් එකෙන් ආපු හාමුදුරු කෙනෙක්. එයා තමයි මේ ඉන්ටර්විව් කරන්නේ දැන් මේ අජන් මේ බන්ධේ ගුණරත්න හාමුදුරුවෝ. දැන් කොහොමද ඇත්තටම අවුරුදු 90ක් කියන එක මම හම්බ වෙනකොට අවුරුදු 85 විතර කාලේ තමයි මම මෙහෙදි මේ රිට්‍රීට් එකකදීත් හම්බුණා. අන්තිමට හම්බුනේ ඒ වෙලාවේ ඊට ඉස්සෙල්ලා තම්බෙලා තියෙනවා. කොහොම හරි මේ දැන් එහෙම කොහෙවත් යන්නේ නැහැ දැන් මේ වේකේ ඉඳගෙන තමයි මේ වොෂින්ටන් ඒ භාවනා සෙන්ටර් එකේ ඉඳගෙන තමයි ඔක්කොම කරන්නේ. ඒක තමයි මම ඉස්සර කිව්වේ. දැන් ඔය ඉන්ට්‍රොඩක්ෂන් එක. දැන් හැබැයි ඔතනින් පස්සේ පොඩි තව ප්‍රශ්න ටිකක් අහනවා මම ඒ ටික ඔක්කොම ස්කිප් කරන්න හදන්නේ මොකද මෙතන හොඳම මට හිතෙන්නේ මේක දැන් අපි කතා කරන්නේ මේ ලෝක ප්‍රචලිත මේ මාර්ගඵලලාභීන් කියන එකේනේ. ඒකට අදාළ ප්‍රශ්නයක් අහනවා. ඒ ප්‍රශ්නෙට උත්තර දෙනකොට ඒකත් එක්ක අපි බලමු මොකද මේ අපි කතා කරලා බලමු මොකක්ද ඒකේ ඇත්තම අදාළත්වය කියලා. You go to Vakali Sutta. When Vakali became a monk, as a very devoted person with full of saddha. Even in Anguttara Nikaya, it is mentioned among people, among monks who enter the order with saddha, Vakali was number one in Etadagga Pali. So when Vakali was very sick, Buddha visited him and asked, Vakali, how are you? Vakali said, Venerable Sir, I'm very, very sad. Then Buddha asked, have you any remorse? He said, no remorse. My only remorse is that I cannot see you as often as I want to. Then මෙතන මේ තියෙන්නේ මේ ආම්දුරගෙන් අහනවා මේ ඒ කියන්නේ මේ ආම්දුර මේ කතාවක් කියන අර වක්කලි කියන ආම්දුරෝ මේ බුදුහාමුදුරුවන්ගේ ඒ කියන්නේ බුද්ධ ශාසනයට ඇවිල්ලා ශ්‍රද්ධාවෙන් මහාන වෙච්ච හොඳම ආම්දුරෝ කියන කතාව තමයි එතන තියෙන්නේ. ඒ අර සූත්‍රයේ තියෙන විදිහට කියලා. ඊළඟට කිව්වේ දැන් මේ දවසක් බුදුහාමුදුරුවෝ ගිහිල්ලා වක්කලි හාමුදුරුවන් අහලා ඔබ කොහොමද ඉන්නේ කොහොමද කියලා විස්තර අහනකොට එයා කිව්වා කියලා මට තියෙන එකම මේ කනගාටුව මට මේ බුදුහාමුදුරුවන්ව දකින්න බැරි හින්දා කියලා. හැමතිස්සෙම වගේ දකින්න බැරි වෙනවා කියලා. ඒක හින්දා තමයි කියලා කිව්වම තමයි බුදුහාමුදුරුවෝ ඊළඟට දුන්න උත්තරය ගැන තමයි මේ කතා කරන්නේ. මේක ඒ ප්‍රශ්නේ ඇහුවේ අරයා මේ ඇත්තටම මේ දැන් මේ සීරීස් එක මේ ඇත්තට ක්වෙස්චන් මේකේ අහන්නේ උඩ ඔයගොල්ලන්ට පේනවාද මේ අහන්නේ liberation in this very life. ඒ කියන්නේ මේ ජීවිත කාලයේදීම අපිට මේ නිවන් දකින්න පුළුවන්ද කියන ප්‍රශ්නේ තමයි මේ අහන්නේ. දැන් ඒක තමයි මේ බුදුහාමුදුරුවෝ මේ කිව්ව එක දැන් මේ ගුණරත්න හාමුදුරුවෝ මේ විස්තර කරනවා. එයා කිව්වේ පටන් ගත්තේ අර උදාහරණයකට වක්කලි හාමුදුරුවන්ගේ කතාව කියලා. වක්කලි හාමුදුරුවෝ කිව්වම මට මේ බුදුහාමුදුරුවන් හැමතිස්සෙම වගේ දකින්න හම්බෙන්නේ නැති විතරයි මට තියෙන මේ අනගාටුව කියලා. එතකොට බුදුහාමුදුරුවෝ දුන්න උත්තරය ගැන තමයි මේ කියන්නේ. Buddha said, Vakali, what is the use of seeing this rotting body, aching body full of impurities? You see the Dhamma. බුදුහාමුදුරුවෝ කිව්වේ මේ වක්කලි හාමුදුරුවන්ට කිව්වලු වක්කලි මේ මොකද්ද මේ ප්‍රයෝජනේ ඔබ මේ මගේ මේ ඒ කියන්නේ දිරාපත් වෙන මේ ශරීරය දැකලා ඇති වැඩේ මොකද්ද උඹට? ඒක දැක්කීමෙන් කිසිම ඵලයක් මට ලැබෙන්නේ නැහැ. නමුත් උඹ හරි විදියට ධර්මය දකිනවා නම් Where is this Dhamma? Where is this Dhamma? What is the Dhamma? 9 steps of Dhamma. Magga, Phala, Nibbana. Sotapanna Magga, Phala, Sakadaga Magga, Phala, Arahanta Magga, Phala, and Nibbana. When you see that,
then you see the Buddha right now. Even though Buddha passed away 2,600 years ago, එක දෙකිවේ දැනට අවුරුදු 2600කට ඉස්සෙල්ලා බුදුහාමුදුරුවෝ පිරිනිවන් පෑවා වුණාට බුදුහාමුදුරුවෝ කිව්වා කියනවා කවුරු හරි මේ මගේ මාර්ගඵල දකිනවනම් ඒ කියන්නේ සෝවාන් මාර්ගස් සෝවාන් ඵලස්ත සකෘදාගාමි මාර්ගස් සකෘදාගාමි ඵලස්ත අනාගාමි මාර්ගස්ත අනාගාමි ඵලස්ත අරිහත් මාර්ග අරිහත් ඵලස්ත අරිහත් කියලා දැන් 9ක් ගැන කිව්වා මේ ආමුදුරු ඔය දකින හැම එක්කෙනාම මාව දකිනවා කියලා. ඔහෙන් එහෙම දකින එක්කෙනා තමයි මාව දකින්නේ නැතුව මේ මගේ මේ ශරීරේ කුණු ශරීරය දිහා බලලා මාව බලා ගන්න බෑ කියන එක තමයි කිව්වේ. ඔක තමයි හොඳ පොයින්ට් එක මෙතන. කියන්නේ අපිට දැන් ඔය ගොඩක් දෙනෙක් ලංකාවේ දැනට ඔය ගොඩක් දෙනෙක් කතා කරන්නේ බුදුහාමුදුරුවෝ හිටියොතින් දකින්න. නිවන් දකින්න පුළුවන්. එහෙම කිව්වට බුදුහාමුදුරුවෝ කිව්වා මේ යෝ ධම්මං පස්සති මං පස්සති. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ කිව්වේ කවුරු හරි මගේ ධර්මය හරියට දකිනවා නම් මාව දකිනවා. ඒක තමයි එතන කිව්වේ. we can see the Buddha right now if we attain enlightenment, if we attain Nibbana. And therefore, first we have to attain Nibbana, see Nibbana, realize Nibbana, then we can see the Buddha right in front of us. ඒක බොහොම මේ ස්ට්‍රෙස් කරලා කිව්වේ අර අපි හරි විදිහට මේ නිර්වාණය කියන එක එහෙම නැත්නම් ඔය අපි ඔය කියන මේ මම කියන එක නොදක් මමත්වේ නැති තැන දැක්කොත් දුක කියන්නේ මොකද්ද කියන එක හරියට දැක්කොත් අපිට කෙලින්ම බුදුහාමුදුරන්ව දකින්න පුළුවන් කියන එක තමයි තමයි කිව්වේ. මේ ඒක තමයි එක පොයින්ට් එකක් මම මේ කියන්න හැදුවේ. මොකද මේ ගොඩක් දෙනෙකුට අර තියෙනවනේ කුතුහලයක් මේක මේ බුදුහාමුදුරන්ව දකින්න බෑ. ඒ කියන්නේ අපි මේ අපිට වෙන කල් යනවා කියලා මේ කාලෙදිම නිවන් දකින්න බෑ කියන එක. ඒක නැති ඒක එහෙම එකක් නැහැ කියන එක තමයි මේ ආමුදුරෝ කිව්වේ. And therefore, when you cannot see the Buddha, the Dhamma, when you cannot see the Nibbana, you can see Nibbana right now. Then, even this morning I mentioned, all we have to do is to look at ourselves. Where is this Nibbana? Where is this Noble Eightfold Path? Where is suffering? Where is the cause of suffering? Where is the end of suffering? So long as we have these things, you cannot see, you cannot attain Nibbana. Any moment, Buddha was such a wonderful psychologist. He said, any moment you remove your greed, you can attain Nibbana. මෙතන දෙයක් කිව්වේ මේ අපි ඇත්තටම චතුරාර්ය සත්‍ය හරියට දකිනවා නම් එහෙම නැත්නම් අපි අපේ තියෙන තණ්හාව නැති කරනවා නම් නැති වෙච්ච ගමන් අපිට නිවන් දකින්න පුළුවන් කියන එක තමයි මේ අර බුදුහාමුදුරු කිව්ව එක මේ කෙටි කරලා දැන් මේ හාමුදුරු කිව්වේ මෙයාට මේ අනිත් හාමුදුරන්ට මේ අපි නිවන් දකින්නවා කියන එකේ තේරුම අර අපේ තියෙන තෘෂ්ණාව නැති කරන එක. දැන් ඔතන ඔය තෘෂ්ණාව කියන එක තමයි අපි අර ඉස්සෙල්ලා කතා වුණාට අපි කිව්වනේ. තෘෂ්ණාව කියලා කිව්වම ලොකු වචනයක් විදිහට සමහර අයට හිතෙන්නේ. නමුත් ඇත්තට තෘෂ්ණාව කියන්නේ තණ්හාව. තණ්හාව කියන්නේ අපේ තියෙන ආසාව, අපේ ආසාව කියලා කියන්නේ අපේ ඇලීම. අපේ ඇලීම. අපේ තියෙන අර ස්පර්ශ ගතිය, ඇලෙන ගතිය. ඒ ඇලෙන ගතිය තියෙන තාක්කල් මේක අපිට නිවන් දකින්න. ඒ ඇලෙන ගතිය අත්‍යහරිය ගම නිවන් දකින්න. එතකොට අර ඇලෙන ගතිය නැහැ කියලා කියන්නේ අපිට ගැටෙන ගතියකුත් නැහැ. මොකද අපි මොකට හරි ඇලෙන නිසා තමයි අපි ඒකට ගැටෙන්නේ. මොකද වෙන එකක් එක්ක ගැටෙන්නේ. මොකද අපි මේකට කැමති අරකට අකමැති. ඒ අකමැති කියන එක තමයි ගැටෙන්නේ. ඉතින් ඒක නිසා අර කෙලින්ම මේ බොහොම ගැලලා ළඟට කරලා කිව්වේ අර මේ අපේ ඇලීම. එහෙම නැත්නම් ඔය තෘෂ්ණාව, desire දැන් මේ කියලා කිව්වේ ඒ ඇලීම කියන එක නැති වෙච්ච ගමන් අපිට නිවන් දකින්න පුළුවන්. Ragakayo, dosakayo, mohakayo, nibbana. When you get rid of your raga, dosa, moha, you can attain nibbana. And therefore those lazy people say that they cannot attain nibbana in this life. දැන් ඒක පොඩ්ඩක් අර තව එක්ස්පෑන්ඩ් කරලා කිව්වා ඒ කියන්නේ ලෝභ ද්වේෂ මෝහ ඒ ටික නැති වුණාම තමයි නිර්වාණය බලන්න පුළුවන් කියලා. දැන් උතන ලෝභ දෝෂ මෝහ කියන එක අපි ඔය ඉස්සෙල්ලා කතා වෙලා තියෙනවා. ලෝභ දෝෂ මෝහ කියන එක නිකන් ලිග් ගල් තුනක් වගේ. ඔය තුනෙන් එකක් අයින් කරොත් ඉතින් ඔය තුනම අයින් වෙනවා. ඉතින් ඒ වගේම තමයි දැන් අර තණ්හාව අයින් වෙච්ච ගමන් ලෝභ දෝෂ මෝහ කියන තුනම නැති වෙලා යනවා. ඒක නැති වෙලා යන එක තමයි
මේ ඒක නැති වෙච්ච ගමන් නිවන් දකින්න පුළුවන් කියලා මේ දැන් හාමුදුරුවෝ ලේසි people එකට කම්මැලි මිනිස්සු ඉඳන් කියනවා නෑ මේ ආත්මෙදී නිවන් දකින්න බෑ කියලා. නමුත් ඒක කරන්න පුළුවන් කියන එක තමයි දැන් ඔය උතන කිව්වේ. I very much appreciate your answer. It makes me have a follow-up question. So any moment one removes greed, one can attain Nibbana. And there are certain schools of Buddhism which say not only can Nibbana or liberation be realized in this very life, but in this very moment. So in any moment. And so that brings up the question, if someone, so a practitioner, if the mind is temporarily, say on one level, it's temporarily free from greed, anger, and delusion, would you consider this a moment of liberation? Or are you speaking about maybe capital L liberation, capital L Nibbana? You can. දැන් මෙතන මෙයා මේ ප්‍රශ්නේ ඇහුවේ මේ එක ස්කූල් වල එක තැන්වල කියලා තියෙනවා දැන් මේ නිබ්බාන කියන එක මේ මොහොත මේ ආත්මෙදිම මේ ජීවිත කාලෙදිම ලබා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අතරම නිබ්බාන කියන එක මේ මොහොතේ ලබා ගන්න පුළුවන් කියලා මම දෙක දෙවිදිහකට කියනවා කියලා ඒක ගැන මොකද්ද කියන්න තියෙන්නේ කියලා තමයි අහන්නේ. කියලා මෙයාගේ මේ ප්‍රශ්නේ තව තියෙනවා කැලලක් එයා ඉඳන් කිව්වේ අර දැන් ඔය කිව්වේ ඒ අර හැම එක මොහොතේ ටෙම්පරරි. ඒ කියන්නේ මේ බොහොම මොහොතකට විතර වගේ මේ ලෝභ දේශ මොහ අයින් කරලා නිවන දකින්නත් පුළුවන්ද? ඊළඟට මේ ලෝභ දේශ මොහ සම්පූර්ණයෙන්ම අයින් කරන්න පුළුවන්. ඒකට මෙයා ඒක වෙන් කරලා කිව්වේ අර මේ මොහොතකදී ටෙම්පරරි හම්බෙන එක නිකන් මේ සිම්පල් L. අර දිගටම නිවනවානේ තියෙන එක කැපිටල් L. කියලා මේක L කියන එක අදහස් කරේ ලිබරේෂන් කියන එක. ඒ කියන්නේ නිදහස. ඒ කියන්නේ නිර්වාණය N කියන්නේ නිර්වාණය කියන්නේ නැතු ලිබරේෂන් කියලා මේක පාවිච්චි කරේ. ඒතර මෙයා කියනවා දැන් අර මේ ටෙම්පරරි එක්කෙනෙකුට පුළුවන් ද නිර්වාණයට යන්න මේ මොහොතේම. හැබැයි ඇත්තටම හරි විදිහට නිර්වාණය කියන්නේ මේ දිගටම තියෙන එක ඒකට කැපිටල් L කියලා කිව්වේ දිගටම තියෙන්න පුළුවන් නේද කියන ප්‍රශ්න තමයි මෙයා ඇහුවේ. ආමතුරු. You can attain capital L when you start with simple L. එයා උත්තර දුන්නේ දැන් ඔය කැපිටල් L කියන්නේ දිගටම පවතින නිර්වාණය ලබා ගන්න ඉස්සෙල්ලා පටන් ගන්න ඕනේ අර ටෙම්පරරි කියලා තියෙන නිර්වාණයෙන් තමයි කියන එක තමයි මේ ආමතුරු කිව්වේ. That is, Buddha said, yato yato sammasati khandanang utayabbayang labati priti pamojjang amatang tang vijanatang. Whenever a person sees rising and falling of five aggregates, that moment the person experiences Nibbana. Rising and falling, appearing and disappearing of all five aggregates. If you see it very clearly, you see how much peace you get. That peace is Nibbana at that moment. That is moment by moment Nibbana. එකද මෙයා මෙතන කිව්වේ ඒ කියන්නේ අපේ පංච උපාදානස්කන්ධ නැති වෙන හැටි අපි හරියටම දැක්කොත් එක මොහොතකට හරි ඒ මොහොතේ දකින්න මොහොත තමයි එතකොට අපිට ලැබෙන සන්තෝෂය සැහැල්ලුව අර මම කිව්වේ peace so much of peace කියලා මම කිව්වේ ඒ කියන්නේ කොච්චර සනීපද කියලා දැනෙන එක මේ ඒ දන්න කෙනා තමයි දන්නේ ඒකින්ද එච්චර දැනෙනවා ඒක තමයි ඔය momentary අතර මෙතන මේ කියන්න හදන්නේ momentary නිබ්බාන කියලා. ඒ කියන්නේ එක මොහොතකට හරි මේ දුක නැති තැන දැකපු එක. එහෙම නැත්නම් මමත්වේ නැති තැන දකින්නවා. මොකද අර කියන්නේ five aggregates කියලා කියන්නේ පංච උපාදානස්කන්ධ. ඒව නැති වෙච්ච එක මොහොතක් හරි දැක්කොත් එතකොට එයාට තේරෙනවා මම කියලා කෙනෙක් නැහැ කියන එක. ඔක තමයි පොඩක් විස්තරය එහාට මෙහාට කර කිව්වේ මෙයා. Right. Okay. Lowercase n Nibbana, lowercase l liberation, the practice of just seeing the aggregates arise and pass away. That's the path. And then you put into uppercase of L. And uppercase L liberation. Yeah. And that's possible in this life. That is possible. That is possible. ඒක මේක අර අහන්නේ ඒක මේ කාලේදී ඒක මේ ආත්මෙදි කරන්න පුළුවන්ද? එතකොට ආමුදුරුවෝ
very possible. ඇත්ත වශයෙන්ම කරන්න පුළුවන් කියන එක. දැන් එතනදී ඔය කැපිටල් L වලින් පටන් ගන්න ලිබරේෂන් එකට යනවා කියන එක දිගට අතකින් පටන් ගන්න දිගටම යනවා කියන එක තමයි මේ කිව්වේ. සමහර කෙනෙකුට ඒක ඇහෙන්න පුළුවන් වෙන විදිහකට. ඒක මම නිකන් කිව්වේ තව ටිකක් විස්තර කරලා. මේ ඒක ගැන මොකද තියනද මේ චින්තක ඔයාට තමයි වැඩි මේක තේරෙන්නේ. මෙයාගේ අර Wonderful. Thank you. නෑ ඉතින් ඔය කියන්නේ අර මේ මොහොත ට ඒක ගත්තා නම් ඒ කියන්නේ ඒ මොහොත පවත්වාගෙන යන්න පුළුවන් නම් ඒක තමයි කැපිටල් L ලිබරේෂන් කියන්නේ. හරියට හරි. හරි. හරි බලමු ඒක ටික. Thank you so much, Bante. In your answer, you can say with 100% confidence, based on what the Buddha said and quoting from the Pali Canon. And I'm curious how you came to have so much faith in the Pali Canon. Faith is, for many Westerners, something which grows very slowly and oftentimes, doesn't manifest. Especially, many people are skeptical of books and they don't hold the Pali Canon as anything more special than any other book. It's on the same plane as the Bible. It's on the same plane as maybe Shakespeare. People hold. I'm curious how you grew in faith, how you have so strong faith in the Pali Canon. දැන් ඒ ප්‍රශ්නේ ඇහුවේ මේ ඔබ කොච්චර මේ දැන් මේ ගොඩක් අය පාලි කැනන් වලින් කියන්නේ ඒ කියන්නේ අපේ ත්‍රිපිටකයේ තියෙන ඒවා කෝට් කර මේ ආමුදුරු ධර්ම දේශනා කරන්නේ මේ අහනවා එච්චර ඒ ත්‍රිපිටකයේ තියෙනවා හරි කියලා ඔයා කොහොමද ඔච්චර විශ්වාසයක් යුතුව කතා කරන්නේ කියලා. මොකද එයා කියනවා දැන් මෙහි ඒ කියන්නේ වෙස්ටර්නර්ස්ලාට නම් ওই පොත්වල තියෙන ඒවා එච්චර පිළිගන්න බෑ කියලා. දැන් විශේෂයෙන් බයිබල් එකේ තියෙන එක උනත් ඒකට විශ්වාස කරන්න බෑ. මොකද ඒක වෙනස් වෙනවා. ඒ වගේම ඉතින් මේ සාමාන්‍යයෙන් ඕනම පොතක තියෙන එක ඒගොල්ලන්ට නිකන් අර ෂේක්ස්පියර්ගේ පොතක තියෙනවා වගේ ඒ වගේ පොත කියන එක එච්චර විශ්වාස කරන්නේ නැහැ කියලා. නමුත් මෙයා කියනවා දැන් ඔයා කියන්නේ මේ බන්තේ G කියලා මේගොල්ලෝ කියන බන්තේ ගුණරත්න කියන එකට මේ සාමාන්‍ය පාවිච්චි කරන්නේ බන්තේ G කියලා. G අකුරට විතරයි. ඒක කියලා බන්තේ G එහෙම නෙවෙයි. හැබැයි මේ පාලි කැනන් ගැන බොහොම මේ විශ්වාසයෙන් තමයි කතා කරන්නේ. ඒකේ තියෙන ඒවා ඒ කියන්නේ පාලි කැනන් කිව්වේ මේ ත්‍රිපිටකයේ තියෙන ඒවා කෝට් එහෙම ඒවා ගැන බොහොම විශ්වාසයෙන් කතා කරන්නේ. ඇයි එහෙම කතා කරන්නේ? එච්චර ඒ මේවල පොතේ තියෙන එක ඔච්චර විශ්වාස කොහොමද කියලා විශ්වාස කරන්නේ ඇයි? එහෙම නැත්නම් ඒක එච්චර හරි කියලා දන්නේ කොහොමද? ප්‍රශ්නේ තමයි මේ ඇහුවේ. As you said in your introduction, I have been a monk for 81 years. Right. All these years, I was meditating, thinking, reading canons in Pali, Sinhalese, English translation. I have read them over and over again. Of course, there are certain places where you can have doubt. Those things we can ignore. But the clear message of the Buddha is going from the beginning to the end like a silver line. මම මෙතන පොඩ්ඩක් නැවතුනේ මොකද ටික විස්තර කරන්න දැන් එයා කිව්වේ මෙයා කිව්වේ මේ ඔයා ඉන්ට්‍රොඩක්ෂන් එකේ කිව්වා වගේ මම අවුරුදු 81ක් මේ මහානගමේ ඉඳලා තියෙනවා මම මේකෙදී මම පොත් කියවලා තියෙනවා මේ සිංහලෙන් පාලියෙන් කියවලා තියෙනවා සිංහලෙන් කියවලා තියෙනවා ඉංග්‍රීසි වල තියෙන ඒවා කියවලා තියෙනවා ඒ නිසා ඒක ගැන හොඳටම දන්නවා නමුත් මේ අන්තිමට මෙයා ඉඳන් කිව්වේ ඔය හැම එකම සමහර වෙලාවට එක ඩවුට් වෙන ඒවා තියෙනවා ඇති නමුත් ඕකේ ඇතුලේ තියෙනවා කියන සිල්වර් ලයින් කියලා එකක් මම මේ හොඳ වචනයක් පාවිච්චි කරලා සිල්වර් ලයින් කියන එකෙන් අදහස් කරේ මේ ඔක්කොගෙම කොච්චර ගියත් මේ මැද තියෙන හොඳ නාරටියක් වගේ එකක්. ඒ නාරටිය වගේ තියෙන හින්දා තමයි මම මේක විශ්වාස කරන්න කියන එක තමයි මේ කිව්වේ. අපි බලමු මොකක්ද මේ නාරටිය කියන්නේ. Silver line. And that is the message we have to understand. And that is why I say understanding is number one. Understanding is number one. You have to have the trust, confidence, faith in the Buddha. And you have to see through lines. There are certain things, certain interpolations, certain things that are not the Buddha's teaching. I say for sure people, if you want to know what the Buddha taught, whenever you read or hear or discuss anything, if that does not match with the Four Noble Truths,
that is not the Buddha's teaching. එකතරේ කිව්වේ අර සෙල්ලර් ලයින් කියලා මම මේ විස්තර කරේ ඕනම තැනක ආඳුරු කිව්වේ දැන් කියන්නේ මේ මොන හරි මේ කියන්නේ පොතේ ලියලා දෙන එකක් හරි කවුරුහරි කියන එකක් හරි අහන එකක් හරි කියලා තියෙනක් හරි ඒක ඒ කියන්නේ මේ චතුරාර්ය සත්‍යයට align වෙලා නැත්නම් චතුරාර්ය සත්‍යයට සමාන කරලා නැත්නම් ඒ කියන්නේ චතුරාර්ය සත්‍යයට උද්දීපනය වෙන්නේ නැත්නම් ඒක බුද්ධ වහන්සේගේ වචන නෙවෙයි. ඒ නිසා ඒව අයින් කරන්න පුළුවන්. නමුත් ගොඩක් වෙලාවලු මේ ත්‍රිපිටකයේ මෙතනම තියෙන ඒවා Tamanට පුළුවන්කම තියෙන්න ඕනේ අර චතුරාර්ය සත්‍යයට මේ සත්‍ය ගැනද එහෙම නැත්නම් සත්‍යයට අදාළවද මේ ප්‍රකාශනයේ තියෙන්නේ කියලා. ඒක බැලුවම තමයි මේකේ මේ නියම බුදු මේ පාලි මේ කියන්නේ මේ ත්‍රිපිටකයේ තියෙනවා හරියටම හරි කියලා Tamanට මේ හඳුරු කියන්නේ මට ඒක හොඳටම ප්‍රත්‍යක්ෂ වෙලා තියෙන්නේ මේ ඒක බලන්නේ මම අර චතුරාර්ය සත්‍යයට අදාළ කරලා. ඒ අදාළ කරලා බලනකොට ඒ හැම එකම පේනවා. දැන් ඕක මම ඔය ඉස්සෙල්ලා මම වෙනදා කතා කරනකොට කියන්නේ ඔය සමහරලාට ඕන ප්‍රශ්නයක් ආවම මේ ප්‍රශ්නෙට ඒ චතුරාර්ය සත්‍ය කිව්වට දැන් මෙතන හිතන්න එපා දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය කී බලන්නයි කියලා. මේ හඳුරු කියන එක මට හොඳට දැනෙනවා. ඒ කියන්නේ ඒකේ අර ප්‍රත්‍යක්ෂය තියෙන කෙනාට මේක තේරෙනවා මේ කියන්නේ මොකද්ද මේ අර බුදුහාමුදුරුවෝ කියපු දේ නෙවෙයි. මොකද එයාට ප්‍රත්‍යක්ෂය මේක මේ හාමුදුරුවෝ පාවිච්චි කරන වචනේ අන්ඩර්ස්ටෑන්ඩින් කියන එක මට වැටෙන්නේම ප්‍රත්‍යක්ෂය කියන එක මේ හාමුදුරුවෝ කියන්නේ. නමුත් අර මේ ඉංග්‍රීසි වලින් ඒ කියන්නේ අන්ඩර්ස්ටෑන්ඩින් කියලා. මේ අර ගන්න තේරෙන අන්ඩර්ස්ටෑන්ඩින් කිව්වමනේ. ඔය ප්‍රත්‍යක්ෂය කියන එක තියෙන කෙනාට බුදුහාමුදුරුවන්ගේ වචන ඇහුණත් මොකද්ද ඒ කිව්වේ ඇත්ත බුදුහාමුදුරුවෝ කියප එකක්ද වෙන එකක්ද කියලා ඕන බණක කියන එකක් තේරුම් ගන්න පුළුවන්. ඒ වගේම ත්‍රිපිටකයේ තියෙන එක වුණත් තේරුම් ගන්න පුළුවන්. ඒක තමයි මම කිව්වේ කෙලින්ම චතුරාර්ය සත්‍ය කියන එකකින්. ඒ කියන්නේ ඇත්තටම අර ප්‍රත්‍යක්ෂය තියනවා නම් මම කියලා කෙනෙක් නැහැ කියන එක කියන ප්‍රත්‍යක්ෂය තියෙන කෙනෙකුට ඔය පොත්වල තිබුණත් කොහේ ලියලා තිබුණත් කවුරු කිව්වත් ඒක බුදුහාමුදුරුවෝ කියප එකක්ද නැද්ද කියන එක 100% තහවුරු වෙනවා. එහෙම නෙවෙයි නම් එයා කියනවා නෑ මේක බුදුහාමුදුරුවෝ කියපුවා නෙවෙයි කියලා එයාට අතහැර දාන්න පුළුවන්. ওই කතාව තමයි මේ හාමුදුරුවෝ විස්තර කරලා කිව්වේ. When you read Dhamma book, you just read it very mindfully, carefully from the beginning to the end, and see if you don't find anything related to Four Noble Truth, that is not the Buddha's teaching. And therefore, I have 100% confidence because whenever I read something, I can sort out which is Buddha's teaching, which is not. Wow. This is very, very interesting, Banthe, taking the Four Noble Truths as the foundation of one's touchstone for what's Dhamma and what's not. In, say, living in Thailand with certain monks, they will take anything that's in the Tipitaka as being, saying, yes, that's definitely Buddha Vachana. And I'm curious what your perspective is on this somewhat modern movement of early Buddhist texts. So doing comparisons with Chinese agamas, and there's these emergent thoughts among some Buddhists that some parts of the canon are earlier and probably said by the Buddha himself, and some parts are maybe later. People who like to do this will actually sometimes even include the whole of the Abhidhamma Pitaka in this collection of things which were perhaps after the time of the Buddha. And I'm curious if how do you approach these things which are in the Pali canon, but are perhaps historically a bit later? මම ගොඩක් විස්තර කරපු එක මම සාරස කරලා කියන්න මම කිව්වේ දැන් මෙයා තායිලන්තේ මහාන වෙච්ච එක්ක යන්නේ මම කියන තායිලන්තේ නම් පොතේ දින එක 100%ක් කියලා බ්ලයින්ඩ්ලිම පිළිගන්නවා කියලා. ඒකයි අනිත් එක දැන් ඔය වෙන ආගම්වල වුණත් දැන් ඒ කියන්නේ පොතේ තියෙන එක මේ පොත දැන් මම කියනවා ත්‍රිපිටකයේ වුණත් දැන් මේ කතා වෙනවා කියලා බුදුහාමුදුරුවෝ කිව්වේ ඒකේ ත්‍රිපිටකෙත් කොටස් දෙකක් තියෙනවා කියලා. එකක් මුලින්ම ලියපු ටික ඊට පස්සේ ආයි වෙන කට්ටිය එකතු වෙච්ච එකතු කරපු ඒවා ටික ඊට පස්සේ තව පහුවෙලා එකතු කරපු එක කියලා මම එක්සැම්පල් එකකට කියනවා සමහර අය කියනවා කියලා මේ අභිධර්ම පිටකේ පස්සේ එකතු කරපු එකක් කියලා. ඉතින් දැන් මේ ඔක්කොම එහෙම බැලුවාම මේ මොකද්ද ඔයාගේ මේ අදහස කියලා මේ අහන්නේ මේ Banthe Gunarathne. What's your perspective, Banthe?
that is what I said in Theravada, Mahayana, Vajrayana, Tantrayana, all these yanas, all agree with Four Noble Truth. Beautiful. They all agree. Others are peripheral. Other things, all other things come from cultures, traditions, beliefs, interpolations, and so forth. Remove all these layers of outer things and go to the core, heart. Heart of Buddhism is Four Noble Truth. All schools agree to that. එතනද කිව්වේ දැන් අඳුරු උත්තරයකට දුන්නේ මේ ඔය එක තැන්වල එක විදිහට තිබුණාට මේ ඒවා ඔක්කොගෙම අන්තිමටම තියෙන ඒ කියන්නේ කෝ එක ඇතුලේ තියෙන්නේ අන්තිමට කතා කරන්නේ මේ චතුරාර්ය සත්‍ය ගැන. ඒ නිසා චතුරාර්ය සත්‍ය කියන එක තමයි බුදුහාමුදුරන්ගේ ප්‍රධානම ඉගැන්වීම. ඒක නිසා ඔය එක තැන්වල එක විදිහට තිබුණාට මේක ඔක්කොම එකයි කියන්නේ කියලා. And that is what we have to accept. So even in reading the Pali Canon, we always have to keep in mind the Four Noble Truths as our Touchstone. looking glass. Yeah. Wonderful. ඒක තමයි කියන්නේ අපේ මෙයා කියන්නේ අපේ ඒ චතුරාර්ය සත්‍ය කියන එක තමයි අපේ ලෙන්ස් එක විදිහට තියාගන්න ඕනේ නේද කියලා තමයි මම කිව්වේ. දැන් ඇත්තටම මෙතන මේ කතා වෙන්නේ ඇත්තටම මේ ඔය මට තේරෙන විදිහට මේ හැමදෙස්සම කියන්නේ අපි කවුරු හරි අර මුල ඒ කියන්නේ අර සම්මා දිට්ඨි කියන එක හරියට දැනගන්නකම් අපි එහෙම ඇවිදිනවා. එක එක ඒවා බලනවා, අර පොත් බලනවා, මේ පොත් බලනවා. බෑ හරියට සම්මා දිට්ඨි කියන එක මම කියන්නේ කවුද? මම නෙවෙයි කියන්නේ කවුද කියන එක 100% තප්පර දෙකකට හරි දැනෙච්ච කෙනාට එයාට ආයෙ කියන්න දෙයක් නැහැ. එයාට ඒවා ඒ වගේ එකතු කරන්න දෙයක් නැහැ. ඒව ගැන ප්‍රශ්න කරන දෙයක් නැහැ කියන එක තමයි මේ ආමුදුර දැන් මෙතන කිව්වේ. මම ඔන්න ඔය දෙක විතරයි මම දැනට පාවිච්චි මේ කතා කරන්න හිතාගත්තේ. අපි පොඩ්ඩක් සාකච්ඡා කරමු මේ ගැන නේ. අපි මේ කියන්න චින්තක. ඔතන මේ මං හිතන්නේ හරිම වැදගත් දෙයක් මතු වුණා. හාමුදුරුවෝ කිව්වෙත් ඒක තමයි. ඒ කියන්නේ හුඟ දෙනෙක් මේ අර චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නවා නැත්නම් චතුරාර්ය සත්‍ය අපි මේ සංසන්දනය කරලා බලනවා අපේ අත්දැකීම් වලට කියලා කිව්වට අපි කරන්නේ අර පොතේ තියෙන එක ඇකඩමික් විදිහට ඒක බලන එක. ඔතන වැදගත්කම තියෙන්නේ අරවා කිව්වා වගේ ඕක චතුරාර්ය සත්‍ය මොකක්ද කියන එක ඉස්සෙල්ලා ප්‍රත්‍යක්ෂ කරගන්න ඕනේ. ඒ කියන්නේ තමුන්ගේ එදිනදා ජීවිතේ හරි තමුන් අත්දකින දේවල් වලින් හරි ඒවා චතුරාර්ය සත්‍යයට සම්බන්ධ කරලා බලන්න ඕනේ. මේ ඒක කොහොමද ඒකත් එක්ක එකඟ වෙන්නේ කියලා. එතකොට තමයි චතුරාර්ය සත්‍ය අවබෝධ වෙන්නේ. එහෙම නැතුව මේ පොතේ තියෙන හතර මේ කටපාඩම් කරලා මේක සංසන්දනය කරන්න ඇත්තටම බෑ. ඒකින්ද තමයි ගොඩක් අය මේ අතරමං වෙලා ඉන්නේ. ඉතින් ඒක හරිම ඒක තමයි ඔතන ආපු වැදගත්ම පණිවිඩය. ඒක තමයි. හරියටම හරි. මොකද ඇත්තටම දැන් ඔය චතුරාර්ය සත්‍ය කියන එක අපි ඕන කෙනෙක් දන්නවනේ. අර මං කිව්වා අර එකපාරක් ඔය දීචය මොකද මේ දහම්පාසලක ගණනකොට පොඩි ළමයෙක් අත උස්සලා කිව්වනේ අපි නිවන් දැකලා කියලා. එතකොට එයාවල කොහොමද කියලා. ඇයි ඉතින් එයා දන්නවනේ චතුරාර්ය සත්‍ය. එයා කිව්වලු දුක කියන්නේ මොකක්ද දන්නවද? දුක. ඒ කියන්නේ ඒ ළමයා ඉගෙනගෙන තියෙනවා. අර ඔයා කිව්වා වගේ. එහෙම ඉගෙනගෙන මේ චතුරාර්ය සත්‍ය කියන්නේ මොකක්ද කියලා දැනගත්තට මදි. ඒක ප්‍රත්‍යක්ෂයෙන් අපිට පොඩ්ඩක් දැනෙන්න ඕනේ. ඒක අර අපි අපේ ජීවිතයේ තියෙන දේවල් එක සම්බන්ධ වෙලා ප්‍රත්‍යක්ෂ වෙලා තියෙන්න ඕනේ. එතකොට තමයි අපි දන්නේ නියම ප්‍රත්‍යක්ෂ මේ චතුරාර්ය සත්‍ය කියන්නේ මොකක්ද කියන එක නේ. හරියට හරි. මේ එහෙම තියෙන කෙනාට මේ ඔය එකක්වත් ප්‍රශ්න නෙවෙයි. ඒ කියන්නේ ඔය මේක පොත ලියලා තිබුණාද මේ මොකද්ද චිත්‍රපිටකයේ කොහේ හරි වැරදි තැන් තියෙනවද මේවා ඉස්සෙල්ලා ලියපුවා අරව පස්සේ ලියපුවා ඒ නිසා මේක වැරදි ඇති ඒ මොකක්වත් ප්‍රශ්නයක් එන්නේ නැහැ. ඒ ප්‍රශ්නයක් එන්නේ නැත්නම් මොකද අර මේ මොහොතේම ඉතින් Tamanට අර චතුරාර්ය සත්‍ය කියන එකේ අවබෝධය කියන එක මෙතන මේක දැනීම නෙමෙයි කියන්නේ Tamanට ප්‍රත්‍යක්ෂය තියෙන්න ඕනේ අවබෝධය. දැන් උගක්ලාට වචන පොඩ්ඩක් එහාට මෙහාට යනවා අවබෝධය කිව්වම හිතනවා පොතකින් පාඩම් කරලා ඉගෙන ගත්ත එක අවබෝධය කියලා. එහෙමත් නෙමෙයි. ඒක නිසා තමයි ප්‍රත්‍යක්ෂ කියන වචනේ මම පාවිච්චි කරන්නේ හැමදෙස්සෙම.
ප්‍රත්‍යක්ෂය කියන්නේ ප්‍රත්‍යක්ෂයෙන් දැනෙන්න ඕන කියන චින්තක. ඔව් මට පොඩ්ඩක් තව එකතු කරන්න මේ දැන් ඕකේ මේ අනිත් එක්ක දැන් බුදුහාමුදුරුවෝ කියලා දීපු දේ තියෙන වැදගත්කම තමයි ඒක හේතුඵලවාදයක්. ඒ කියන්නේ එයා කිව්වා මෙන්න මේ හේතුව නිසා මෙන්න මේ ඵලය ඇති වෙනවා. එතකොට ඕන කෙනෙකුට පුළුවන් ඒ ඵලය දිහා බලලා හේතුව මොකක්ද කියලා හොයන්න. දැන් ඒක තමයි ධර්මයේ කියන්නේ යෝනිසෝ මනසිකාරයෙන් බලන්න කියලා. දැන් ඕක අනිත් ආගම් වල නැහැ. අනිත් ආගම් වල තියෙන පොතේ තියෙන එක කෙලින්ම ඒක විශ්වාස කරලා ඒක අදහන්න කියලා විතරයි. දැන් ඒක තමයි බුදුහාමුදුරුවෝ කිව්වේ මේක හැමතිස්සෙම ප්‍රශ්න කරන්න. ඒ කියන්නේ මේක ඵලය මේ අපි මේ අත්දකින්න දේ හේතුව මොකද්ද? මොකද ඒක තනිකර හේතුඵලවාදයක්. ඉතින් ඒක හින්දා ඒකෙන් බුදුහාමුදුරුවෝ කියලා දීලා තියෙනවා ඒක මේ විශ්ලේෂණය කරලා තේරුම් ගන්න විදිහත්. ඒක කරන්න එකයි කරන්න අවශ්‍ය. හරියට හරි. හොඳ පොයින්ට් එකක් ගෙනාවේ. අර ඒ කියන්නේ යෝනිසෝ මනසිකාරයෙන් බලන්න ඕනේ නේ. ඒක හරි. ඒ කියන්නේ යෝනිසෝ මනසිකාරයෙන් ඕනම දෙයක් දිහා යෝනිසෝ මනසිකාරයෙන් බලනවා කියලා කියන්නේ මේකට හේතුව මොකක්ද කියලා. දැන් හරියට දැන් මේක අපිට එක එක දෙයකින් ඒකට හේතුව මොකක්ද කියලා බලන්න පුළුවන්. දැන් අර මෙයා මේ ආමුදුර මුලින් පටන් ගන්නකොට කිව්වා මේ කියන්නේ මොකක් හරි අපි මල් පෝච්චියක් තියනවා දැකලා මල් පෝච්චිය ඇයි මෙතන තිබ්බේ කියලා පටන් ගත්තොත් ඒකේ හේතුව මොකක්ද කියලා ඇහුවොත් ඇයි මේ ඒකට මල් පෝච්චිය එතන තියෙන එක කැමති නැති නිසා තමයි මම ඒකට ඇයි මේක කියලා ප්‍රශ්න කරන්න හදන්නේ. ඒ කියන්නේ කැමති නැත්නම් මොකද මගේ හිතෙන් කැමති නැහැ මේක මෙතන තියෙනවා. එන්නේ එතකොට අපි යනවා යෝනිසෝ මනසිකාරයෙන් බලගෙන මේකට හේතුව මොකද? මම මේ කැමති නැtei කියන එකට හේතුව මොකද? මම මේ ප්‍රතික්ෂේප කරනවා. ඒක මේ මම මෙහෙම නැතුව තැනකට එක්ක මේ මේකට හේතුව නිසා අකමැති. එහෙම නැත්නම් මේ මල් පෝච්චි තියෙන නිසා මෙතන අර එළියේ ගතිය නැති වෙලා යනවා කියලා ඒකට අකමැති. ඒ නිසා එළියට කැමති නිසා මේ මල් පෝච්චියට අකමැති. ඒ නිසා අන්න ඒ වගේ අර කීප එක හොඳ අරගෙන අපි කියන්නේ අපි යෝනිසෝ මනසිකාරයෙන් බැලුවොත් තමන්ගේ ඇතුළෙන්ම තමන්ගේ තුලින්ම පේනවා මේක මේ අපේ අපි තුලින් හදාගත්ත දෙයක් කියලා. අර හේතුඵලයක්. ඒ කියන්නේ මේ හේතු නිසා ඇතිවෙච්ච දැන් මේ හම්දුර ඉස්සෙල්ලා කිව්වේ මේ ඔය චතුරාර්ය සත්‍ය ආරෂ්ඨාය මාර්ගයේ ඔක්කොම අපේ ඇතුලෙන් බලන්න. මේ පිටින් බලන එක නෙමෙයි මේක ඇතුලෙන් තමන් තුලින් බලන්න කියන එක තමයි කිව්වේ. ඒකයි එතන මේ වටිනාකම. හොඳයි වයි ගෙනාව එක. මොකද ඒක තමයි ඊටාම ප්‍රයෝජනවත් දේ. දැන් ඕක අපි දැන් එක එක විදිහට බලන්න පුළුවන්. දැන් අර වගේ අපිට ඔය මග තියෙන එකත් එක්කම එතකොට බලන්න පුළුවන්. ඇයි මට මේකට තරහ ගියේ? කාත් එක්ක හරි කතා කරනකොට ඒත් එක තරහ ගියා නම් ඇයි මට මේකට තරහ ගියේ? මම මේ මොකක් හරි ප්‍රොටෙක්ට් කරන්න ගිහලා ඒකට තමයි මම මේ තරහ ගත්තේ. අන්න යෝනිසෝ මනසිකාරයෙන් බලනවා. දැන් ওই වගේම අපි දැන් භාවනාවේ වාඩිලා ඉන්න වෙලාවක භාවනාවේදීත් අපි දකිනවා එක එක කරදර අපි දැන් ඔර්ලෝසිය ටක් ටික් ටුක් ගන්න සද්ද ඇහෙනවා. දැන් මේක අපරාධනේ මේ කියලා දැන් මේ ඊළඟ පාර භාවනා කරන්න වාඩි වෙනකොට අර ඔර්ලෝසුව අරන් ගිහලා වෙන දිහාම ගිහලා ඇවිල්ලා වාඩි වෙන්න ඕනේ නැහැ. ඒක තමයි දැනගන්න ඕනේ. ඇයි ඒ ඔර්ලෝසිය එකට මට කරදරයක් කියලා හිතාගත්තේ. කරදරයක් කියලා මට හිතුනේ ඇයි? එතකොට තමයි දන්නේ තමන් ඒක කරදරයක් කියන එක අපි ප්‍රතික්ෂේප කරන නිසා තමයි ඒක අතහැර දාන්නේ. ඒ ටැක්ටික් ටොක් ගන්න සද්දය අමතක කරලා නිහඬ නිසසල දැන්ට අවධානය යොමු කරාම තේරෙනවා අරක නැති වෙනවා. අන්න එතකොට තමයි ප්‍රත්‍යක්ෂලා පේනවා. තමන්ට මේ තමන්ගේ අවධානය අතරින් අයින් කරලා පස්සේ මේක නැති වෙලා යනවා. අන්න ඒ වගේ අර හොඳ පොයින්ට් එක විසින්ත කරගෙන අර ඒ කියන්නේ මේ යෝනිසෝ මනසිකාරයෙන් බලනවා කියන එකයි තමන් තුළින් මේක බලනවා කියන එකයි ඒක තමයි බුදුහාමුදුරුවෝ අර කාලම සූත්‍රයේ කිව්වේ මම බුදුහාමුදුරුවෝ අන්තිමට එක එක්කෙනා තිබ්බා පොත්වල තිබුණා එක එක පරම්පරාවෙන් ආවා එහෙම නැත්නම් අම්මා තාත්තා කිව්වා එහෙම නැත්නම් කියලා අන්තිමට කිව්වා මේ මම කිව්වා කියලා. يعني බුදුහාමුදුරුවෝ කිව්වා මම කිව්වා කියලාවත් මේක පිළිගන්න එපා. මේක අර වගේ හොඳට පරීක්ෂා කරලා බලන්න. හරිම හොඳ එකතු කිරීම. මේ අයියට මොකක්ද කතා කරමු. itu විශේෂයෙන් නෑ මම එතන අර ලෝභ දේශ මොහ ගැන කියප එකත් හොඳ මේකක් නේ. ඔව් අවසන් ඒ පදනම් වෙන්නේ එතනනේ. අන්න හරිය. මොකද ගොඩක් මට තේරෙනවා අයියේ ගොඩක් වෙලා ලෝක තියාගෙන ඉන්නේ මේ පදනම. ඒ කියන්නේ මූලාරම්භයේ තියෙන ලෝභ දේශ මොහ කියන එකනේ. ඒක ඒ කියන්නේ ලෝභ කියන එක නැති වෙච්ච ගමන් මේ නිවන් දකින්න පුළුවන්. ඒ කියන්නේ අර මුල දි කතා කරනකොට දැන් මේ හාමුදුරු කිව්වේ මේ මොහොතේ නිවන් දකින්න පුළුවන්.
මේ ජීවිත කාලේ නිවන් දකින්න පුළුවන්. ඒක තමයි මේගොල්ලෝ කතා කරන්නේ. ඒකට කරන්න පුළුවන් ලෙහෙසිම ක්‍රමය. ඒ ලෝභය නැත්තම් අර ඇලීම, ඒ ඇලෙන ස්පර්ශ ගතිය අයින් කරන එක. ඇලෙන ස්පර්ශ ගතිය අයින් කරන එක. ඒකෙදි මම අර කිව්වනේ මුලදී පතක් කරනකොට කෙනෙක් මට ලියුමක් මේ ඊමේල් එකක් කියලා එයා පොඩ්ඩක් විස්තර ඇහුවා ඔය ගැන කියලා. එයාගේ මේ විදිහදී මම තනියම කතා කරලා කිව්වේ එයාට එයාගේ මම ඇනලයිස් කරගෙන ගියාම මට තේරෙනවා එයාගේ තියෙන එකම ප්‍රශ්නේ තියෙන දැන් එයාට තේරෙන මේ අවධානය එක තැනක තියාගෙන ඉන්න පුළුවන් ගොඩක් වෙලා. හැබැයි ඒක තියාගෙන ඉන්නේ එක තැන්වල එක්ක මෛත්‍රී භාවනාවට, එක්ක පිළිකුලට, එක්ක මේ නිකන් අන්තිමට නිහඬ තැනට. එතන තියාගෙන ඉන්න. දැන් ඒක තමයි එයාගේ ප්‍රශ්නේ තිබුණේ. දැන් එතනින් මෙතන මොකද්ද වෙන්නේ කියන එක. දැන් ඕක මට මං කියලා තියෙන මෙහෙදී ඉන්නකොට මෙහෙ මේ ඇමරිකන් කෙනෙක් එයාත් මේ මගෙන් අහුව ඒ ප්‍රශ්නේ. එයාට තිබුණ ප්‍රශ්නේ මේ එයාගෙන මම ඔක්කොම හරි දැන් පුදුම නෑ ගැටෙන්නේ නෑ ඇලෙන්නේ නෑ මම නියුට්‍රල් එකේ ඉන්නේ. ඉතින් මේ මෙතනින් යන්නේ මොකද්ද? මෙච්චරනේ. ඉතින් මම නිකන් නැගිට්ටාම නිකන් මම ඉඳගෙන ඉඳලා නැගිට්ටා වගේ කියලා මිනිහා මගෙන් අහනවා. දැන් මෙයාගේ එහෙම ඇවිත් නෑ. මෙයාගේ අර අතන අල්ලගත්තාම මට තේරුණා මෙයා මෙතන තමයි මේ ප්‍රශ්නේ කියලා. ඉතින් මම ඒකට කිව්වේ දැන් එතනත් යම්කිසි ඔය දැන් බුදුහාමුදුරුවෝ කියනවට කිව්වනේ මේ දුක මේක වේදනාවල් ගැන කියනකොට දුක් වේදනා සැප වේදනා දුකත් නැති සැපත් නැති වේදනා. ඒකත් වේදනාවක්. ඒ කියන්නේ නියුට්‍රල් කියලා කිව්වට ඒකත් වේදනාවක්. ඒකත් ස්පර්ශයක්. අන්නේ ස්පර්ශය තමයි දැන් ඔය කට්ටිය කොට ඔය දෙන්නව කතා කරලා කියන්නේ ඔක තමයි. කියන්නේ එක අරමුණක එක තැනක තියාගෙන බලන්න එතන තියෙන පොඩි මේ ඇලීමක්. එතන තියෙන පොඩි ස්පර්ශයක්. ඒක තමයි ඇත්තටම ඇලීම. ඒක තමයි ඔය තෘෂ්ණාව කියන එකේ යටම තියෙන ඉතා ගැඹුරින්ම තියෙන මේ ස්වභාවය. ඒ තෘෂ්ණාව කියන ඒ ස්වභාවය Tamanට දැනෙනවා දැන්. දැන් ඒක නිසා තමයි මේ ඒ ස්වභාවය නිසා තමයි මට මේ කියන්නේ දුකත් නැති සැපත් නැති තියෙන වේදනාව කියන එක ඒකත් නියුට්‍රල් වුණාට ඒ නියුට්‍රල් කියන වේදනාවක් නේද කියන එක දැනෙනකොට ඒක අතහැරෙන ඒක දිහා බලන් හිටියොත් ඒකත් වෙනස් වෙනවා මොකද මේ අනිච්ච දුක්ඛ අනාත්මනේ මේ හැම දෙයකම මොකක් හරි ඔබ්ජෙක්ට් එකක් තියෙනවනේ මොකක් හරි අපිට දැනෙනවනේ ඒක අනිච්චයි. ඉතින් ඒක ටිකක් වෙලා බලන් ඉන්නකොට ඒක නැතිලා ගියාම වෙන ඒ වගේම නියුට්‍රල් එකක් වෙනවා වෙන ඊට වඩා ඩිග්‍රී එකකින් අඩු. ඒතකොට ඒකත් දිහා බලන් ඉන්නවා. ඒක දිහා හොඳට විමසිල්ලෙන් ඉන්න ඕනේ. අර යෝනිසෝ මනසිකාරයෙන් ඉන්න ඕනේ. මේ කියන්නේ එනවයි කියලා දැන් මේකට ප්‍රශ්න කරනවා නෙමෙයි මේක කොහොමද එන්නේ මේක ආවනි කවද එහෙම පුතෝන්නේ නැහැ. ඒක දිහා හොඳට බලාගෙන ඉන්නකොට Tamanටම නිකම්ම දැනෙනවා මේක මේ Tamanගේ අර ස්පර්ශ ගතිය නිසා තමයි ඇලිලා තියෙන්නේ. ඒකත් නැති වෙලා යනවා. කොහොම නැති වෙලා යනකොට ඒ වගේ නැති වෙලා ගිහිල්ලා එක වෙලාවක් එනවා. එහෙම නැති වෙන්නේ නැති එක. ඒක ප්‍රත්‍යක්ෂයි. ඒක කාටවත් ඇවිල්ලා කියන්න ඕනේ අන්න ඔතන තමයි ඔය උනේ කියලා කියන්න දෙයක් නැහැ. මොකද Tamanටම දැනෙනවා. Tamanට ප්‍රත්‍යක්ෂ වෙනවා. මෙන්න මෙතනකින් එහාට යන්නේ නැහැ. එහෙම නැත්නම් ඒක වෙන විදියකට Tamanට දැනෙනවා. Tamanට දැනෙනකොට දැන් මේ ඔක විස්තර කරන්න හරිම අමාරු එකක් හැමෝම කිව්වා. නමුත් මම මේ ගොඩක් මේ ලං කරලා කියන්නේ එතන ඕක ගැන ඔය විස්තර කරලා දෙන උදාහරණ දීලා අර මේ අඩිය නැති ලෙදකට දැම්මා වගේ කියනවා. උඩින් ඉඳලා පල්ලෙහාට වටුනහම වදින්න තැනක් නැහැ කියනවා. ඒ වගේ මෙතන ගියාම නිකන් මැරෙනවද ඉපදෙනවද කියන එකක් තේරෙන්නේ නැහැ. එහෙම එකක් නැහැ මෙතන. තේරෙන්නේ නැහැ නෙමෙයි එහෙම එකක් නැහැ. ඒක තමයි මෙතන මේ කිව්වේ. දැන් මේ හාමුදුරුවන්ගේ මේ ඊට පස්සේ මේ ඇත්තටම මෙයාගෙන් ඇහුවා ඒක මේ අපේ මම අර මෙහි රිට්‍රීට් එකක් තියෙනවා කියලා කිව්වේ රිට්‍රීට් එක වෙලාවේදී මෙයාගෙන් එක හාමුදුරු කෙනෙක් ඇහුවා මේ ඔය කියන විදිහට එහෙනම් මේ ඔය දැන් හැම එකම වෙනස් වෙනවා නම් මේ නිර්වාණය කියන එක වෙනස් වෙන්නේ නැද්ද කියලා. එතකොට ගුණරත්න හාමුදුරු කිව්වා ඔව් ඒක වෙනස් වෙන්නේ නැහැ කියලා. ඒකත් මම පොඩ්ඩක් මතක් කරන්න ඕන කියලා. මම ඒක තියෙන ඒ ක්ලිප් එක මම ඒ කොටස විතරක් මම රෙකෝඩ් කරනවා මම වෙනම. Is Nibbana permanent? Yes.
Period. What else can we say? Nibbana is permanent. That is why we want to attain Nibbana. Before attaining Nibbana, everything is impermanent. Nibbana is the only state which is permanent. දැක්කා ඒකෙදි මේ එයා කිව්වේ අර ඒ ක්වෙස්චන් එක ඇහුවා ඒක නිබ්බාන පර්මනන්ට් කියලා ඇහුවා ඒ ටික ඇහුණාද දන්නේ චින්තකනේ ඇහුණාද ඔයාලට ටික ඔව් අර කොලේ තිබිච්ච ප්‍රශ්නේනේ කිව්වා. ඔව් මේ everything else is impermanent but nibbana කියන එක තමයි එයා කිව්වේ ඒක තමයි ඒ අර එතන පැහැදිලිව කිව්වා එයා that state is permanent කියලා. හරියටම ඒකයි මං කිව්වේ අර කලින්. ඒක තමයි හොඳයි ඔයා කිව්ව එකම තමයි very good